අපේ database management subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 31 තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි කලින් question එකේදී අපිට කලින් තිබ්බ scenario එක කතා කරලා ඉවර කරා. මෙතනින් අපිට කතා කරන්න තියෙන අලුත් scenario එක අපි බලමු scenario එක මොකක්ද කියලා. RD shoes and කියන shop එකේ දැනට පාවිච්චි වෙන bill group system එකක්ලු. ඒ වගේම ඒක ඒගොල්ලොම අපහසුතාවයට පත් කරලා තියෙනලු මේ වෙද්දී. ඒ අපහසුතාවය අඳුනගත්ත accountant ඒගොල්ලොන්ට පෙන්වලා දීලා තියෙනවා මේකේ තියෙන අවශ්‍යතාව මොනවද කියලා. ඒව තමයි මේ බිල් දුක්ස් නැතිවෙනවා. ඒ වගේ මේවා ඩැමේජ් වෙනවා සහ මේවා ස්ටෝර් කරලා තියෙන වෙනම ඉඩක් අවශ්‍ය වෙනවා. ඒක නිසා මේකේ ඕන තීරණය කරලා තියෙනවා මේකට කම්පියුටර් software එකක් හදන්න. ඒ වගේ මේ software හදන්න බාර දීලා තියෙන්නේ AI soft කියන software company එකට. ඒ වගේම උපකල්පනය කරන්න කියනවා අපි මේ software company එකේ software engineer කෙනෙක් විතර වැඩ කරනවා. ඒ වගේම අපිට තමයි මේකේ database එක හදන්න අඩේ බාර දීලා තියෙන එක. ඒකට අනුව ගිහලා අපිට ඉස්සල්ලාම RLA shoe center කියලා database එකක් හදාගන්න කියලා තියෙනවා. ඊට පස්සේ ඒ database එකේ අපේ user details තියාගන්න user table එකක්, ඒ වගේම user gender එක ස්ටෝර් කරගන්න gender table එකක්, වගේම user ගේ type එක, system logins, address සහ city කියන දේවල් තියාගන්න වෙනම tables හදාගන්න කියලා තියෙනවා. ඒවට අවශ්‍ය instructions අපිට මේකෙත් දීලා තියෙනවා. අපි ඊළඟට මේ instructions පාවිච්චි කරගෙන මේ tables එකින් එක හදාගමු. මේ විදිහට මම අපේ database එක සහ tables ටික දාගන්න අවශ්‍ය වෙන අපේ mysql workbench කියන software එක open කරගත්තා. අපිට කියලා තිබ්බේ ER diagram එකක් හදන්න කියලා. ඒක නිසා අපි මේකෙන් තමයි ER diagram එක හදාගන්න යන්නේ. මම මේ විදිහට new model එකක් ගිහිල්ලා අපේ ER diagram එක හදාගන්න තැනට යනවා. මේ විදිහට ගිහිල්ලා මම මෙතනින් අපේ database එකේ name එක add කරගන්නවා. මේක මම අපේ database එකේ name එක add කරගත්තා. ඊළඟට මෙතනින් අපේ ER diagram එක හදන්න පටන් ගමු. මේ විදිහට අපි අපේ canvas එක open කරගත්තා. ඊළඟට අපි අපේ tables ටික හදන්න පටන් ගමු. අපිට ඉස්සෙල්ලාම කියලා තිබ්බේ user table එක හදන්න කියලා. අපි මේ user table එක අපිට දීලා තියෙන details පාවිච්චි කරලා මෙතන හදාගමු. මේ විදිහට අපි අපේ user table එක හදාගත්තා. ඒකේ user ID කියන column එකක් වගේම අපේ first name එක, last name එක, contact number එක සහ status එක store කරගන්න දාලා columns ඇතුළත් වෙනවා. ඊළඟට අපිට කියලා තිබ්බේ අපේ gender table එක හදාගන්න කියලා. අපි මේ table එක ඊළඟට හදාගමු. මේ විදිහට අපි අපේ gender table එකක් හදාගත්තා. ඒ තමයි අපේ දෙවෙනි ප්‍රශ්න දාලා දරේ. ඊළඟට අපිට කියලා තියෙනවා 3 4 5 6 කියන ප්‍රශ්න වලින් අපේ user type table එක, system login table එක, address table එක සහ city කියන tables හදාගන්න කියලා මම ඒ ටිකත් අපිට දීලා තියෙන details අනුව ඊළඟට හදාගන්නවා. මේ විදිහට අපි අපේ user type table එක, system login table එක, address table එක සහ city table එකත් මෙතනින් හදාගන්න තියෙනවා. මේ තමයි අපේ question set 31 එකට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 32 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.